ඔයාට නාසා එකත් එක්ක එකතු වෙලා හඳට යන්න පුළුවන් කියලා කිව්වොත් ඔයා විශ්වාස කරනවද? නාසා එකේ ඊළඟ මිෂන් එක මගින් ආටමිස් මිෂන් එක මගින් ආයෙමත් මිනිසුන්ව හඳට යවන්න එයාලා ප්ලෑන් කරලා තියෙනවා. ඒකේ ෆස්ට් එඩිෂන් එක විදියට නාසා එකෙන් 2022 අවුරුද්දේදී මිනිසුන් කවුරුවත් නැතුව අන්ක්‍රූඩ් මිෂන් එකක් සක්සස්ෆුලි ලොන්ච් කරනවා. ඇන්ඩ් මේ පාර 2026 අවුරුද්දේ පෙබ්‍රවරි 6 වෙනිදාට ෆස්ට් ක්‍රූඩ් මිෂන් එක, ඒ කියන්නේ මිනිසුන් සහිත අභ්‍යවකාශ යානාවක් හඳට යවන්න ප්ලෑන් කරලා තියෙන්නේ. මේ පාර අභ්‍යවකාශගාමීන් ඇස්ට්‍රොනොට්ස්ලා 4 දෙනෙක් මේ ගමනට යන්න සූදානම් වෙලා තියෙනවා. ඉතින් NASA එකේ පවර්ෆුල්ම රොකට් එක SLS නෑ, ඔයා හිතන SLS නෙවෙයි, Space Launch System කියන රොකට් එකෙන් ලොන්ච් කෙරිලා Orion Space Craft එකෙන් මේ ඇස්ට්‍රොනොට්ස්ලා 4 දෙනත් එක්ක ඔයාටත් හඳ වටේ රවුමක් ගහලා එන්න පුළුවන්. හැබැයි ඔයාට තියෙන ප්‍රශ්නේ ඒ කොහොමද? NASA එකේ Send Your Name with Artemis 2 කියන කැම්පේන් එකෙන් ඔයාගේ නම ඩිජිටලි SD card එකක ස්ටෝර් කරලා ඒක Orion spacecraft එකත් එක්ක හඳ වටේ යවන්න තමයි මෙයාලගේ ප්ලෑන් එක වෙන්නේ. ඉතින් මේ වගේ බෝඩින් පාස් එකක් හදාගන්න ඔයාගේම නම තියෙන බෝඩින් පාස් එකක් හදාගන්න ඔයාට කරන්න තියෙන පොඩි වැඩක් විතරයි. මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ ෆස්ට් කමෙන්ට් එකේ මම පින් කරලා තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාගේ නමයි පින් කෝඩ් එකයි ඇඩ් කරන්න විතරයි ඔයාට කරන්න තියෙන්නේ. තව දෙයක් කියන්න ඕනේ, මේ කැම්පේන් එකේ ඩෙඩ්ලයින් එක ජනවාරි 21 වෙනිදා. ඉතින් ඊට කලින් ගිහිල්ලා ඔයාගේම නම තියෙන බෝඩින් පාස් එක අරගෙන මේ වීඩියෝ එක ටක් ටක් ගාලා ඔයාගේ යාළුවෝ හැමෝටම ෂෙයා කරලා පණිවිඩය කියන්න අමතක කරන්න එපා.